है दोनों वानों वे दैंगिल एक कला आपे सन सुनानों वे बिन आया सन सुवा අමන්දානන්දයට පත් කරා කිව්වොත් මම හරි. ඉතින් තරුණයේ සිට හැමදාමත් සොරාගත් කෙනෙක් තමයි ඔහු. මේ වෙලාවේදී ඔහුගේ රසිකයන් සිත ටීවී ඉදිරිපසට ඇවිත් සිටිනවා කියලා අපිට ආරංචි වුණා සංග. ඒ තරමටම ප්‍රේක්ෂකයන් ඌට බොහොම ආදරය කරනවා, බොහොම ඇලුම් කරනවා. ඉතින් අපි සූදානම් අපේ මැදිරියට පිළිගන්නට අපි විශේෂාංගය තුලින් ඔබට සමීප කරන්නට ප්‍රවීණ ගායන ශිල්පී විශාරද චන්ද්‍රසේන හෙටිආරච්චි මහත්මයාට ඔබට ආයි බොහෝ වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. සුවලුත් අවුරුද්දක් වේවා. ආයුෂ බොහෝ වේවා. දැන් ජාතික තරුණ සේවාවෙන් ජීවිතය කලෙලි කරගෙන තරුණයන්ගේ තරුණියන්ගේ ජීවිත කලෙලි කරමින් ඉන්න අතරතුරේදී තමන්ගෙම තරුණ සේවා සභාවෙන් ඔබ පිබිදිලා ආවා වගේ තරුණ සේවා සභාවේ මල් වෙඩිල්ලක් වගේ තමයි චන්ද්‍රසේන හෙටිආරච්චි කියන්නේ අඳුරු අහසට පායලා එළිය දීපු. එතකොට මේ තරුණ සේවා සභාවෙම ශෂික අතපත්තු වයද්දි හරි අගේට එක නෝට් එකක්වත් එහා මෙහා වෙන්නේ නැතුව ඒකත් අපි අගේ කරන්න ඕනේ මතක් කරන්න ඕනේ හරිම සතුටෙන් තමයි මේ හෙට්ටිසයට වාදනය කරන්න ඉහු. නැත්නම් ශෂික යන හොඳ පුතෙක් අපේ සභාවෙට ඉගෙන ගත්ත හොඳ දරුවෙක්. මම එදත් එයාට අවවාද කරා පුතේ මෙහෙම කරන්න මෙහෙම කරන්න කියලා. ඉතින් එයා කොතනකවත් වැරදි කරුමු නැති කෙනෙක්. ඔව්. ඒක කියන්නනේ. ගෑනුමෙක් එක්කවත් යාළු වෙන්නේ නැහැ. කිසිම වරදක් නැති හොඳ නිහතමානී දරුවෙක්. ඉතින් තාත්තා විවාහ වෙන්න කියද්දිවත් බයයි. බයයි. ඉතින් ඇත්තටම අලුත් අවුරුදු සුභ වතුනා පුතේ. තව තවත් ඔයා ලෝකෙම ජනප්‍රියම ශිල්පියෙක් වෙන්න කියලා මම හදවතින් ප්‍රාර්ථනා කරනවා. ඒ හදවතින් ප්‍රාර්ථනා කරනකොට වාර පේන්නේ නැති නිකන් දීමුතුගේ ශෂිකගේ පොඩි කතා වෙලා ඇඳගෙන ඇවිල්ලා වගේ එකක් තියෙන්නේ නැද්ද නිකන් ඔක්කොම දීමුතුන් නිකන් ඒ පාටම වුනේ නේද බලන්න මේක අපි දන්නේ බලාගෙන ඉන්න රසිකයන්ට රසිකාවියන්ට තීරණය කරන්න කියලා අපේ නිෂ්පාදක රසික මොනවද තීරණය කරයි දන්නේ ඉතින් මේ සංගීත ලෝකේ චන්ද්‍රයා කියලා කියන්නේ දශක 4කට වැඩි කාලයක් 42ක් ඔව් දීමුතුගේ වයස
අපි මේ ජීවිතයේ දෙවතු චන්තසේන හිටියාරච්චි මහත්මයාගේ අපි බොහෝ දේවල් කතා කරලා තිනවා ගමෙන් ආපු හැටි පාසල් ගියපු ඒ දුෂ්කර යුගය ගෙදර බැන්ඩලින් ගහමින් තාත්තත් එක්ක සින්දු කියපු හැටි ගෙදර ඒ ඔක්කොම දන්නවා මේ ජීවිතේ අමතකම නොවන සතුටු වෙච්ච තැනක් තමයි තවලම ගීතයේ ඔබ සතු වීම අනේ එතනින් අද අපි කතාව පටන් ගමු ඔව් ඇත්තම දැන් ඔය තවලම් ගීතය මුලින් මට ගායනා කරන්න හම්බුනේ නැහැ ඒක මේ සමූහ ගීතයක් හැටියට තමයි අපි ගායනා කරේ හැබැයි අර කොටස කියන්නේ කොහොම වුණත් ස්ටේජ් එකෙන් නගිනව ඔව් කල්පියාව එතන නගිනව කොමහරි දැන් ඔය ඔය පටිගත කිරීමක් අතවද තමයි මේ එක එකනට ගීත දැන් බෙදනවනේ ඔව් දැන් චන්ද්‍රලේඛා මහත්මයාගේ මොකක්ද උනේ කුසුමර ලංගුවේ කියලා ඉතින් සෝම්ශ්‍රේයට ලෝසත් මේ සල්සපු පිපිලා මාෂල් ජම්මිකා නංගිටත් තිබුණා ගීතයක් ඔහොම ගීත බෙදාගෙන එනවද බෙදාගෙන එනවද මට නේද ඊට පස්සේ මාෂල්ටත් චන්ද්‍රලේඛාටත් හම්බුණා දොර කවුලෙන් ගීත ඒක ෂෙල් සර් නිර්මාත්‍රයා කියපු ගීතයක් මෙයාලට දුන්නා ඔව් මට හම්බුණා දාන පරිවිතාවක් තිබිච්ච ගුරුවරයෙක් නේ ඇත්තටම කිසිම ලෝභකමක් තිබුණේ නැහැ සින්දුවට අයිතිවාසිකම් කියන්නේ කවදාකවත් අයිතිවාසිකම් කියන්නේ නැහැ රිගින් ටෝන් කොච්චර සල්ලි වැඩාවත් කවදාවත් ඒක කවදාකවත් නැහැ ඉතින් උඹලා උඹලාට අපි සින්දුවෙන් උඹලාටනේ එහෙම කියන්නේ ආදරයට කියන්නේ ඉතින් ඒවා ඔයාලා හරියට පරිහරණය කරගන්න ඒක තමයි යා කියන්නේ हरीट किया वेदिकावद को हरीट किया मम्मला बला हित की मट दीद दाने तवल सिंधु दुनोत्ना हाई मंगार गुण संस्था पटिया तक इंक कुमार दुंगी इतने तीना पियान तम पियान को तीना मंग का इंटर हेतुलाइए बला जंड सेना तवल मुखिया बला සතුට කියලා වැඩක් නැහැ. ඉතින් එදා ඒ විඳපු සතුට නම් තේරෙන්නේ නැහැ කොච්චරක්ද කියන්නේ. ආසාවෙන් හිටපු එකක්. මම ඒක මට පුළුවන් උපරිමයෙන් මම ගායනා කරා. ඒ වගේම එක රැයින් ජනප්‍රිය වුණා. විශාරද ෂර්ලි වෛජයන්ත ගුණසිංහන් එදා ඒ දීපු ගීතය අදත් ගායනා කරන මේ විදිහටම තරුණ සේවා සභාවේ වෙච්චර දක්ෂ කීබෝඩ් වාදකයෙක් ඉඳද්දි පොඩි කොටසක් ගයලා අපි මතක් කරමු මේ සතුට. හමායන මද සුලඟේ ඔබ බිඳුවක් නවතින්නේ කාලය ගෙවිලා යයි සැනකින් බිඳුවක් නවතින්නේ ගල් පුරවා හනි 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 කට තුන් යම කතර ගෙවා ගල් පුරවාගෙන හනි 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 කට තුන් යම කතර ගෙවා බලම් අපි යනවා හෙයි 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 මේ ගීත එකකට එකක් බොහොම අපූර්වයි ඒක වචනයෙන් අපිට විස්තර කරන්න බැරි තරම් පුදුමාකාර අපූර්වත්වයක් තියෙනවා ඒ අපූර්ව කියන්නේ පූර්වෙහි නොතිබුණා කියන එකනේ මීට කලින් එහෙම එකක් තිබිලා නැහැ ඒ 80 දශකයේ අපි රූපවාහිනී ඉස්සරහා ඉඳලා පළවෙනි වතාවට මේක දකින්න කොටත් මේ ගීතේ අපූර්වයි. අදටත් ඒ අපූර්වත්වය එහෙම්මම තියෙනවා. මේ වගේ තව ගීතයක් නැහැ. ඒක තමයි මේ ඔබේ අනන්‍යතාවය. දැන් ඔබට කෙටිපණිවිඩයක් එනවා වාඩි වෙච්ච ගමන් මෙතන ඇවිල්ලා. මොකද්ද චන්ද්‍රේ යාව කෙටිපණිවිඩය? ආයි මේ අපි සියත ඉස්සරහා ඉන්නවා කිව්වා. सीधा टीवी के गिदर सीधा टीवी के सर आई ना मेसेज गुडा
ඒ ආදරේ දැන් මේ පාර මේ මේ අවුරුද්ද එහෙම ගත කරන්නේ කොහොමද? ආ මේ දඩටලා හිටින් නේද? ඔව් වෙන දඩට වැඩ වැඩිනේ මේ සැරේ. අපිවත් එක්කන් එනවා ශෂිකට. ඔව්. අපිවත් ගෙදරට එක්කන් එනවා වාහනයක නෙවෙයි නම් ගිහිල්ලා තියෙන්නේ. අපිව දාගෙන එනවා. ඉතින් මේ සැරේ නම් ඇත්තටම මට විතරක් නෙමෙයි ගායන ශාස්ත්‍රයේ සහ වාදන සංගීත කණ්ඩායම් ශාස්ත්‍රයේ ඉන්න ඒ කියන්නේ අපි කියන්නේ සන්දසන පවත්වන ක්‍රම දෙකක් තියෙනවානේ හෝල් වල ඇතුලේ ඒ කියන්නේ වෙඩින් හෝල් වල කරන පිරිසක් ඉන්නවා එලිමාන් සන්දසන කරන පිරිසක් ඉන්නවා මෙතනදී දැන් හෝල් එකක් ඇතුලේ අපි කියමු හොටෙල් එකේ කරන කට්ටියට නම් මේක එච්චරම ගාණක් නැහැ නමුත් එලිමාහනේ සන්දසන පවත්වන සියලුම සංගීත කණ්ඩායම් වලට ලොකු ප්‍රහාරයක් තමයි දුන්නේ කොරෝනාව කියන එක ඉතින් ඒකෙදී ඒකට කාටවත් කියන්න දෙයක් නැහැ ඒක බාස්කු ප්‍රහාරයෙන් ඇරවිලා තාමත් ඒ ප්‍රහාරයට ඇරවිලා ඉන්නේ මුටි කනවා අපි තාම නැත්තම් දැන් ඊයේ සෙනසුරාදාව කියලා කියන්නේ අවුරුද්දේ සුපිරිම වැඩිම සම්දර්ශන ප්‍රමාණයක් සාමාන්‍ය ෂෝ 7-8ක් අනිවාර්යෙන් යන්න දෙනවා ඉතින් ඒක අවුරුද්ද එකකට නෑ එහෙම නෑ අපිට විතරක් නෙමෙයි ඒක ගායන ශිල්පියෙකුට ගායන ශිල්පී ශිල්පිනියන්ට සහ ඊට පස්සේ ටකරන් හට් ගහන කට්ටිය වේදිකාවල් සපයන කට්ටිය ඉතින් ඒ ඒ විතරක් නෙවෙයි වේදිකාවල් නිර්මාණය කරන කට්ටියගේ අඹදරුව බුලත් වැටි විකුණන එක්කෙනා කඩල විකුණන එක්කෙනා ටෝපි විකුණන සරුවත් විකුණන ඉතින් මේ මේ ලොකු ජාලයක් මේ සම්දර්ශනයක් කියලා කියන්නේ දහස් ගාණක් ජීවත් වෙන වෘද්ධ එක සම්දර්ශනයකින් එක සම්දර්ශනයක් පැවතුනොත් දහස් ගාණක් ජීවත් වෙනවා මගේ ගත්තොත් මට 4 දිනක් ඉන්නව රකින්න නේ ලංස්කම කෙනෙක් ගත්තොත් දැන් අසංකේතන ලංස්ක තනනම් අසංකවන්ලිකෙත් තින්නවනේ 4ක් විතර නේද ජීවත් වෙන්න ඉතින් මේන්න මේ පිරිස තමයි මම අර 10කට වැඩි කියලා කිව්වේ ඉතින් මේකට මොකක් හරි ක්‍රමයක් හරි ගස්සලා දෙනවනම් මේ කලාකාරයන්ට ඉස්සරහට අරගෙන යන මොකද කලාකාරු කියන රජයකටවත් බරක් නැති මිනිස්සු රජයක් පත් කරන්න ලොකු සපෝට් එකක් දෙන කණ්ඩායම ඔව් රජයක් පත් කරගන්න සපෝට් එකක් දෙන කණ්ඩායම තමයි ගායි ගායි කියන්නේ දේශපාලනේ මොකක් හෝ වේවා අර පැත්තට සින්දු කරනවා මේ අපේ ජොබ් එක ඒක නේ අපිට UMP එකද සම සමාජද ශ්‍රී ලංකාවේ පොදු ඒව අපිට වැඩක් නැහැ අපි කලාකාරයෝ හැබැයි අපිට වේදිකාවට අඳ ගහුවොත් අපි ඕනම වේදිකාව අපි ගීත ගායනා කරනවා සංගීත ගායනනොත් එහෙම ඉතින් අද පහර වැදුනේ ගොඩක් අතන මේ එලිමාන් ප්‍රසංගට තමයි ගොඩක් පහර වැදුනේ ඉතින් ඒ ගැන අපි ගැනත් පොඩ්ඩක් බලන්න කවුරු හරි ඉන්නවනම් හොඳයි මේකට මොකක් හරි පිළියමක් හදලා දෙන්න නේද අනිවාර්යෙන් මේ මේ අවුරුද්දත් සමරල ඉවරයි දැන් මේ වසංගතයේ හුඟාවක් දුරට අපි ඊටාම සෞඛ්‍ය ආරක්ෂිතාව කරගෙන යනවා අනිකුත් සියලු කාරණා ආරම්භ කරලා තියෙන්නේ ඒ නිසා ඉතින් මේකත් පොඩි උදව්වක් දෙන්න කියලා තමයි කියන්න තියෙන්නේ නේ දිමුතු අපි චිත්‍රපට වල පොඩි AI පෙන්වනවා නේ අනිවාර්යෙන් අපි පොඩි විරාමයකට ගිහිල්ලා තවත් බොහෝ දේ කතා කරමු ගීත ගායන ලෑස් වෙලා ඉන්න යමු විරාමයකට කීවත් ඔබ ගැන මතකය අමතක කරනු කියා ඔබේ කීව ලෙසේ අමතක කරමි කෙසේ ඔබේ කීව ලෙසේ අමතක කරමි කෙසේ I
මිසක කීවත් ඔබ ගැන මතක අමතක කරනු කියා ඔබේ ජීව ලෙසේ අමතක කරමි කෙසේ ඔබේ ජීව ලෙසේ අමතක කරමි කෙසේ කල්පනා කරේ කලාව අපේ ජීවිත කොයිතරම්නම් ආලෝකමත් කරනවද ප්‍රබෝධමත් කරනවද කියලා කලාවේ අපි සංගීතය කියන්නේ විශ්ව භාෂාවක්. ඉතින් මේ විශ්ව භාෂාව කොයිතාක්නම් ප්‍රබලද කියනවා නම් අපිට කෙනෙකුට කියන්න බැරි සිතුවිලි මේ අපූර්ව ගීතමය නිර්මාණයක් එක්ක ගනුදෙනු කරනවා අසංක. ඉතින් ඔබ එහෙම කියද්දි ඔබ දන්නවද මම මොනවද කල්පනා කරේ කියලා කියන්න බලන්න කී දෙනෙකුට මේ වචන ලියලා දීලා ඇද්ද කියලා ඔව් ඒක තමයි ඒ වා සමහරක් කාලවලට අපිට ප්‍රකාශ කළ නොහැකි වුණත් අපි මනසින් සිතින් මේ නිර්මාණ හරහා ගන්න ඇත්තටම මතක් වුණා නේ නේ ඒක ප්‍රසිද්ධ මාධ්‍යයක් ඔස්සේ කතා කරන්න බෑ නේද සංගනේද අපි හැමෝම ඒක ආදරහසුණු වලම හොඳට ලියවිච්ච ගීත තමයි නේද අනිවාර්යෙන් ඒ කියන්නේ මේ මේ අකුරු ඇද කර කර අකුරු හැඩ කර කර අකුරු පාට කර කර කී දෙනෙක් මේ වචන ලියලා ඇද්ද එහෙම වචන ලියලා ආදරවන්තයින් වෙලා එකට ජීවත් වෙන විවාහ වුණු බොහෝ දෙනෙක් හම්බ වෙලා ඇති නේද ඔව් ඇත්තටම අපිට එහෙම හම්බ වෙලා තියෙනවා ගොඩ දෙනෙක් හම්බ වෙලා තියෙනවා අයියාගේ හවස් සින්දු ලියලා තමයි අපි හම්බ වුණේ කියලා ඔව් අපි බාස ඒ කියන්නේ අපිට වාහන නැහැ නේ කාලේ ඉගෙන ගන්න කාලේ සින්දු කියපු කාලේ ඉතින් මට මතකයි තලාතුවේ බස් එක නැගලා බස් එක එනකොට ලියුම කඩලමට පෙන්නවා අයියේ මේ ඔයාගේ සින්දුවක් මේකේ ලියලා තින්නේ මගේ ගෑ කෙල්ලට කියලා පෙන්නුවේ ගෑනු ළමයාද පිරිමිලාද පිරිමිලාද उप किए मे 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 संगीते भावयान उद्दीपनी कि मे रसया तेक् कोई तरह मे कटहट बेंदे लमाय तरसवा सभा सभापति वर वीलोट की आदर अरे कैत को लसन सिंधु मुड़ रटमे कथा कर कोई तरह प्रतिचार दिमुत हे ऐ विवाह තව කල් තියෙනවා ඒ කියන්නේ දුව විවාහ වෙන්නද පුතා විවාහ වෙන්නද පුතා දුව විවාහ වෙන්න එහෙම ලැබිච්ච ප්‍රතිචාර ගැන කියන්නේ කටහඬට වශී වෙලා ආපු ලියුම් ඒ කාලේ අතර මට ලියුම් දහස් ගණක් ලියුම් ආවා ආදරසොන්නාම ඉතින් කොහොම හරි අර හිත ගියතන මාලිගාවනේ එහෙමනේ ඉතින් මට හොඳ ආදරණීය බිරිඳක් හම්බුණා කෙල්ලෙක් ඉතින් ඉතින් මම එයාත් එක්ක විවාහ වුණා අපිට ඇයි ලියුමක් කියලා නෙමෙයිද හම්බුනේ නෑ අපි කතා බහ කරා අපි හම්බුණා ලියුමක් දෙකක් එවලා තිබුණා කොහොමද මුණ ගැහුනේ මුණ ගැහුනේ මගේ යාළුවෙක්ගේ නංගි කෙනෙක් යාළුකමද ගෙදර ගිහිල්ලා තමයි ඉතින් නංගි ඔය ඒනර සෝමසිරි මැද ගෙදර නවතැන් ගන්න කියපු ගෙදර බොඩිමිට ගියා වගේ බොඩිමිට ගියා වගේද ඒ කාලේ ඇත්තටම මේ ආදරේ පටන් අරගෙන වැඩි අර අපි කියන්නේ පොඩ්ඩක් පත්තු වෙලා යනකොට හදපු සින්දුව මොකද්ද ඇය වෙලවි එහෙම මම මෙහෙමයි මම ගොඩක් සින්දු ලිව්වේ ඔක්කොම පරාජිත ගීත ඔව් මට ලියවෙන්නෙම නැහැ ඒ කියන්නේ දැන් විරහම තමයි විරහම තමයි මොකද මම පොඩි කාලෙන් ආස කරගෙන
විරහ ගීතවලට දුකම දැනෙන ගීතවලට තමයි කැමති. ඒ කියන්නේ යාළුවන්ගේ අද්දැකීම්. යාළුවන්ගේ අද්දැකීම් ගොඩක් තිබුණා. අපි සාමාන්‍යයෙන් විරහවට සංවේදී වැඩි නේද? සංවේදී වැඩි. මම අහන්න හදන්නේ ඒක තමයි. මේ යාළුවන්ගේ අද්දැකීම් විරහවට සංවේදී වැඩි. මොකද ඒක නිසා මට දැන් අදල් සින්දුවක් අප්පච්චි ලියන්නේම ඔක්කොම නිකන් කො පරාද වෙච්චියම ලියන්නේ කියලා. මං කවද දුව මට ලියවෙන්නේ එහෙම තමයි. दुख गीत लिया पड़ी हुरुवक स्वभाव मे गीतरे गीतेट मे दिवत कमती गीत बहुत कमीट अभी सुधान मेला तीन गीते कुटस कहा मे सुधुपिवटे आई महिता कैसेट पटे आरंभ करा मे गीते අපි එකෙන් කොටසක් වන්න කිව්වොත් කොටසක් කියමු. අපි මං කැමති මේකේ මේ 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 දෙවෙනි පළවෙනි කොටසෙන් නැතුව මැද කොටසකින් ආරම්භ කරන මයික් එක අතර ගමු. සාගරයට හදයි කියන්න. සාගරයට වැඩි ආදර හිත් ළඟ අපිලා දරුවන් වගේ दुरनो बेलुवे ओबाई दुरनो बेलुवे ओबाई सुदु पिरुवट मंगल यानाई कांदुलिन ते मनुए पा ओबे निदोस යන්නම් මට දොස් නගනුවේ පා මට දොස් නගනුවේ පා ඉතාමත් සුන්දරයි ඉතාම සුන්දරයි විශ්වවිද්‍යාලයේදී හම්බ වෙලා නැද්ද මේ ඇස් වලින් කතා කරන අය ඔව් අසංග ඇස් වලින් කතා කරන අය විශ්වවිද්‍යාලයේ විතරක් නෙවෙයි පාසල් කාලයේ තුලම मन बिंदु वे मां लता मन मालिया बिन तक बलूदा मग चेतना दिखट मे गीत कुटस केवाने अभी देखा कथा करना अभी हरि आशा मे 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 मुतु मादेन थे අපේ සරත් වික්‍රමහත්මයා නේද මේක හැදුවේ ඒ දවස්වල ඒ සද්දෙත් වෙනස් ඊට පස්සේ මම හිතන්නේ ඔහුගේ පුතත් මේක නව නිර්මාණයක් කරනවා කියලා කරානේ කරා රීමේක් එකක් කරා කරා ඒ අපි ශාස්ත්‍රික එහෙනම් පොඩ්ඩක් එතෙන්ට යමු කොයිතරම් ආදරය කරනවාද කියනවා නම්
සියලුම ගීතයන් ඔහුට හොඳින් මතකයි පදපෙලිත් එක්කම ශෂි කිව්වා මේ නොටේෂන් ස්ටෑන්ඩ් තියලා පොත් තියලා ඒව කරන්න ඕනේ නැහැ හෙට්ටිස ගලින්ම ෂෝ එකේ සින්දු කීයක් විතර කියනවද සින්දු සාමාන්‍යයෙන් 25ක් 30කට ආසන්න ප්‍රමාණයක් කොහොමද කියන්නේ එකක්වත් පොළ තියාගන්නේ නැහැ ඒක තමයි මේ ගීත වලට බැඳිච්ච බැඳියාව දැන් ඔයා හිතන්නේ දැන් හැමෝම අපි දැන් ටිකකට ඉස්සෙල්ලත් කතා කරානේ පේරාදෙනිය වගේම ලස්සන බොහොම ලස්සන තැනක් තමයි බෙල්වුඩ් සෞන්දර්ය නිකේතනය බොහොම සුන්දර තැනක් ඒ ඈත කඳුයාය හරිම සීතලයි එහෙම ඉන්න වෙලාවක හැදිච්ච සින්දුවා ඔව් ඒ දවස්වල මේ ගුවන් විදුලියෙන් මේක ඇහෙනවා හවස 5ට 6ට විතර කඳු නැතත් සීතල නැතත් හැන්දෑ වෙනකොට මේ ගීතය අහනකොට දැනෙන හැඟීම අදටත් ඒ වගේමයි මම ආරාධනා කරනවා මේ චන්ද්‍රසේනෙන් මේ ගීතේ ගයද්දී ඇස් දෙක පොට්ටක් වහගෙන මේක රස විඳින්න පුළුවන් නම් උත්සාහ කරන්න මේ දෙමුතු ඇස් දෙක වහගෙන මේක රස විඳින්න සීත කඳුයායේ කොයි තරම් අපේ හදවතට දැනනවද කියලා ඒකේ වර්ස් එකත් එක්ක ඕනේ සීත කඳුයායේ ඇස් දෙක වහගෙන අහගෙන ඉන්නේ කියලා. ඉතින් මම එක වින්දා. ඇත්තටම අර බෙල්වුඩ් සෞන්දර්ය නිකේතනයේට අපි පියමන් කළා වගේ මම මගේ පෙරදෙනිය විශ්වවිද්‍යාලයටත් පියමන් කරා. මට තේරුණා ටික කාලෙක සිටන් මොකක් කරේ. එහෙම එකක් වෙනවා කියලා. එක පාටට ඇඳගෙන එනකොට අර එහෙම වෙනකොට අපි මේ මේ ඒ ගීතයත් බොහොම අපූර්වයි. දැන් මේ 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 ගීත ලියන්න අදහස් එන විදිහ සමහරවිට හිතාගන්න බෑ කෙනෙකුට. මට කියන්නකෝ එක ගීතයක ලියවුණු හැටි අර බස් එකේ එන ගමන් ආපු අදහසක් එක්ක මතුවෙලා ඊට පස්සේ බෙල්ලුඩ් එකට ඇවිල්ලා සර්පිනාව අරගෙන මෙහෙම මෙහෙම ගහලා සිංදුව හදනවා. ඔව් එතනම දැන් මම අර කී මම ගොඩක් අර විරහවට කැමති ගීත කියන්නත් කැමති ලියවුණත් ලියවෙන්නත් එහෙම. දැන් ටික කලක සිතන් ගීතයත් එහෙම එකක්. අයිඩියා අදහසක් ආවා. මම බස් එකේ ඇවිල්ලා බෙල්ලුඩ් එකට ගිහිල්ලා මගේ ඔළුවේ දැන් හැමදේම මම තියාගෙන ගිහිල්ලා ඉල්ලා ටික කලක සිතන් කියන ගීතේ පටන් ගත්තා ලියන්නේ ඒක ඇත්තම මේ සින්දුව මම ලියලා ඉල්ලා මම්ම කියනකොට මගේ ඇස් දෙකටම මට කඳුළු ආවා ඒ කියන්නේ ඒක හේතුවක් ඇතුව නෙමෙයි නමුත් මට නමුත් ආදරේම පමණක් නෙමෙයි ජීවිතේ මේ මේ සියලු දුක්ඛ දෝමනස්ස වේදනාවන් විඳ දරාගෙන ආපු ගමනක් අදටත් පොළවේ පය ගහලා ඉන්නේ ඔව් ඇත්තම අර ලක්ෂ 13ක 14ක බ්‍රේස්ලට් එක නැති වෙනවා අතහැරලා දාන කොච්චර ආදරෙන් කැමැත්තෙන් පරිස්සම් කරන් හිටියත් අත්හැරීම තමයි මේ ජීවිතේ තියෙන්නේ හොඳ ඒක ගැන හිතලා දුක් වෙලා වැඩක් නැහැ නේ දුක ශෝකය මාහට පුදුලි හැමදාම අපි එතනින් පටන් ගමු හරි දුක ශෝකය ටික කලක සිටන් මා අමතක
ලෙස මහා වන මැද පරවී යනවා ලං වී සිටි ඔබ මාගෙන් ඈතට ඉගිලෙනවා දුක ශෝක මහට නම් පුරුදුයි සම්දමා කෙසේ සොඳුරි මේ දුක කෙලෙස ශිකගේ නිතරම කටේ තියෙන වචනය ඔයා ලැබෙන්නේ නැත්නම් තනිකඩ වෙද්දී දැන් හිටියේ ඇති නැද්ද තනිකඩ වෙලා හා කකර කියන්නේ ඇතිනේ අසංග අමාරේ දානවා නිතරම ඇයි ඉතින් මේ
ඒකන කතා කරනවත් එක්ක අපි සූදානම් වෙන්නේ අපේ චන්ද්‍රසේන හෙටිරාජ් මහත්මයාගෙන් අහන්න. ඔව් දෙමතුරුනි. කලාවත් එක්ක ජීවත් වෙනකොට මේ තාක්තුරට එන ගමනේදී අමතක නොවන මතක තියෙනවා ඇති බොහෝමයක්. ඒ අතරින් සුවිශේෂී මතකයක් අපි සිහිපත් කරමු. ඔව් මොකද මේ ශේෂ්ත්‍රයට එන්න ගත්තදා ඉඳලා ගතොත් එහෙම නම් ඉතින් මතක ගොඩව තියෙනවා. මොකද මේ මේකේ අමාරුකම මේකට ඇවිල්ලා මේකේ ජීවත් වෙන අමාරුකම ලොකු ප්‍රශ්න වලකට මුහුණ පාන්න වුණා ඒ කාලේ. මොකද අපි එනකොටත් දැවැන්තයෝ බිහි වෙලා හිටපු රටක් මේ කලාවේ. හැබැයි ඒ කොපි යුගයකුත් තිබුණා ওই අතරේ. හැබැයි ඒ ක්‍රමේ අපි වෙනස් කරපග මතක් කරන්න ඕන. අනිවාර්යයෙන්ම 80 ඒ ඒ තරුණ තරුණයන්ගේ මේ තරුණ සේවා සභාවත් එක්ක ආපු සංගීත කැරල්ල. කැරල්ල. ඒක රැල්ලක් බවට රැල්ල කැරල්ල. ඒ කැරල්ල සියලු දේ වෙනස් කරා. ඒ ඒ අතරින් ඇත්තටම තරුණ සේවා සභාවට විශේෂ ගෞරවයක් සහ ඒ හිටපු උපදේශක මහත්ම මහත්මීන්ට ලොකු ගෞරවයක්. ඒ අය තමයි අපි මතක් කරන්න ඕන චරිත රත්නත් මෙතුමා. එතුමාට සහ ශ්‍රියා දනසූරි මහත්මයාට ශෛලි වයජන්ත සර්ට මේ මෙයාලට ඕනවනේ අලුත් පිරිසක් නිර්මාණය කරන්න. අලුත් හඬවල් ටිකක් අලුත් නිර්මාණ ටිකක් කොපි නැතු ඒ දේ එයාලා කරා කරලා අපට දුන්නා. අපි ඒ දේ ලස්සනට ගායනා කරා දීප දේවල් හැමදාම. ඉතින් මේව නම් අමතක කරන්න බෑ. අසංග අපේ කලාකාරයන් කියන්නේ කලාකරුවන් කියන්නේ අපේ මනස සිත නිවාසනසන පුද්ගලයන්. ඉතින් අපි නිරන්තරයෙන්ම ඔවුන්ට කෘතවේදී විය යුතුයි. गीत निर्माण बल रूप रचना करला अध्यक्ष गायन हिट्टी अरचे पुता लंकावे इन तक्षतम म्यूजिक वीडियो अध्यक्ष हनुरनो ගායන මල්ලි කියලා කිව්වහම ආයි හෙට්ටි ආරච්චිද කියලා හන්න දෙයක් නැහැ. ඔය නොදන්න කෙනෙක් තමයි මේ රුවන් හෙට්ටි ආරච්චි පුතාද කියලා අහන්නේ. රුවන්ටත් කියනවලු සමහරලා රුවන් එක්තරා වෙරසලන්න කියලා. තාත්තා වගේම එයාත් හරි ලස්සනට කියනවා කියලා. හැබැයි ගායන හෙට්ටි ආරච්චි ගායනයේ පැත්තට නාවත් ඔහු මේ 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 කලාව තුළ දැවැන්ත කාර්යභාරයක් ඉෂ්ට කරනවා. හැබැයි කිසිම දවසක මේ වසර 41ක් තිස්සේ මාධ්‍ය ආයතනයකට කවදාවත් පුතා අතේවත් CD එකක් DVD එකක් යවන්නේ නැහැ. ඔහුම තමයි ඇවිල්ලා අලුත් සින්දුව තියනවා කියලා දෙන්නේ මේ මේ නිර්හංකාර බව මේ අව්‍යාජ බව මම හිතන්නේ හැමදාම තියාගත්තා තමන්ගේ මේ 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 තරුණ සේවා දරුවන්ට සංගීතය හදාරද්දි තේ ළමයින්ට අර තමන්ගේ සර් දුන්නා වගේම සින්දු දෙනවා බොහෝ දේවල් දෙනවා ඉතින් වෙලාව හිමින් හිමින් ගත වෙලා යනකොට ආපසු යන්න පාර කියන්න වෙනවා වෙනවනේ දැන් සමු ගන්න ළඟයි ආපස්සට හැරිලා බලද්දි ඔබේ 41 වසරක සංගීත ජීවිතය ගැන සංගීත ලෝකේ චන්ද්‍රයා කියන විරුදාවලියලත් ඔබට මොකද හිතෙන්නේ? ඇත්තටම දුක් කම් කටුළු තුලින් මේ ශේෂ්ත්‍රයට ඇවිල්ලා මම මුලදී පොඩ්ඩක් බය වුණා. මොකද මගේ පළවෙනි ගීතය, දෙවෙනි ගීතය, තුන්වෙනි ගීතය වගේ ඉන්නේ කැසට් එකක් උත් කරා. ඊට පස්සේ මට රසිකව තව තව දේවල් ඉල්ලනවා. මේ නිර්මාණ කරන්න මගේ අතේ වත්කම් නැති කාලයක් තිබුණා. මට බය හිතුණා මේ මගේ රසකව ටික මං අනාථ කරවද්ද කියලා. හැබැයි එහෙමුනේ නැහැ. මගේ උත්සාහය මගේ විශ්වාසය බලාපොරොත්තු මේ නිසා මට නැවත නැවතත් තව තවත් නිර්මාණ කරන්න ශක්තිය ලැබුණා. මට ඒකට අවශ්‍ය ප්‍රතිපාදන කොහෙන් හරි ලැබෙනවා. ඉතින් මම අලුත් නිර්මාණ ගොන්නක් කරලා තියෙනවා. මං හිතන්නේ ගීත බර ගාන ජනප්‍රිය ගීත ගොන්නක හිමිකාරයෙක් වෙන්න මට වාසනාව ලැබුණා. ඉතින් ඇත්තටම මේ ආපු ගමනදී මම ඒ දෙහා බල්ලා මම ගොඩක් සතුටු වෙනවා. මට වේදනාවල් දුන්න තැන් දැක්කත් මට දැන් ඒක හරි සතුටක්. ඒව දැක දැක මම සතුටු වුණා. මම වේදනාව පස්සේ අඬ අඬා ගියේ නෑ. ඒක පස්සේ ගියේ නෑ. වේදනාව ශක්තියක් කරගත්තා. ශක්තියක් කරගත්තා. අපි එහෙමනම් ආපසු යන්න වෙලාව වෙලා තියෙන්නේ. පීලි දෙකකින් ආපසු යන්න කියන කොටස කියලා මොකද හිත හදා ගන්න පුළුවන්. පාර කිව්වහම ආපසු යන්න. සොයන්නට පාර කියනවද දැන් සමුගන්න ළඟයි ආය
කොහෙත් දවසක අපි හමු වන්නට කලින් මදිද සිතේ ආපසු යන්නට පාර කියනවද දැන් සමුගන්නේ ළඟයි යොදුන් ගණන් දුර ආවෙද පසු කර මල් මාවතක නොවේ ඒ ඔබ මට ඔබ සෙනෙහස කීවේ ඒ මා ඔබ ගැන පෙරුම් පිරුවේ වෙලාව එළබෙන්නේ ආපසු යන්න හැබැයි කරපු පින්නම් බොහොමයි ආය ආය මේ මැදිරියම හමු වෙනවා දිවුතු මම හිතන්නේ බොහොම සුවිශේෂ දවසක් බවට ඔබටත් දැනෙනවා ඇති අපේ ශෂික අතපත්තුට බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අපිත් එක්ක අතල් බැඳගලා ගත්තාට නිදුක් නිරෝගී චිර ජීවනයේ වේවා ජය වේවා අත හොඳටම තව දුරටත් පත්තු කරගන්න ලැබේවා අතපත්තුට ඒ වගේම අපේ ප්‍රවීණ සංගීත වේදී ගායන වේදී විශාරද චන්ද්‍රසේන හිටියාරච්චින්ට තවත් බොහෝ දේ කරන්න යෝධ බල යෝධ ශක්තිය ලැබෙන්න ඔබ හැමදාම විශ්වාස කරන ඔබේ දරුවන් දෙපළ ඔබේ බිරිඳ වගේම ඔබේ ආදරණීය මව කොහේ හරි ඉඳලා ඔබට ආශිර්වාදය ශක්තිය ධෛර්යය සපයනවා ඔබට හරිම ආදරෙන් ඒ සියලු ආශිර්වාදات එක්ක බොහෝ දේ කරන්න ඉතින් නිදුක් නිරෝගී චිර ජීවනයේ වේවා ආශිර්ව බොහෝ වේවා සුබ නව වසරක් වේවා කියන ප්‍රාර්ථනාවත් එක්ක දියුතු අවසාන වශයෙන් යමක් කියන බලයි ඔව් ඒ වගේම මං හිතනවා මං වගේම අපේ ආදරණීය ප්‍රේක්ෂකෙනොත් මෙතුමන්ගේ මේ අව්‍යාජ බවට මේ බොහොම අලංකාර කටහඬට හැමෝම ආදරය කරනවා ඉතින් ඔබට අසංග කිව්වා වගේම තව තවත් කලා නිර්මාණ කරන්නට හැකියාව ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා සියත ටීවී මාධ්‍යාලේ ඉතින් අපි වෙන අසංග ඔව් අපි වැඩසටහන සමුගන්නයි හදන්නේ අදට ඔව් ඉතින් අපේ රසික ඇතුළු අපේ නිෂ්පාදන කර්මන්ත සිසුරු දනට ස්තුතිවන්ත වෙමින් හැමදාම ඈත ඈත චන්ද්‍ර මණ්ඩලයේ ශ්‍රී ලාංකීය ගීලොවේ දිදුලන චන්ද්‍රයා චන්ද්‍රසේන හෙටියාරච්චි
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.